කහටම බයම දැනෙන වනාන්තරේ සිංහ පැටවෙක් ජීවත් වුණා. ඔහුට වැඩිය යාළුවෝ නැහැ. මොකද කරන්නේ? ඔහුව දැක්කහම ගොඩාක් අය බය වෙන නිසා. අසල තිබූ අග්ගොල ගසක කොටි පැටවා සිටියා. කොටි පැටවාට වේගෙන් දිවිය හැක. නමුත් කොටි පැටවා අත්තකට පැනීමට උත්සාහ කළ විට අත්ත කැඩී ඌ බිමට වැටුණා. කොහෙදෝ විත් ඇවිත් සිංහ පැටවා කොටි පැටවව බිම වදින්න බිම අල්ලගත්තා. කොටි පැටවා බයේ වෙවුලමින් සිටියා. සිංහ පැටවා කිව්වා බය වෙන්න එපා. කොටි පැටවා මින් උනන්දුවෙන් නගින්නේ. ඔවුන් කඳු මුදුනට නැංගා. සිංහ පැටවා සිතුවා අනිත් සත්තු වගේ නෙමෙයි මෙයාලා හොඳයි. කොටි පැටවා සුන්නා. එදා ඉඳන් සිංහ පැටවයි කොටි පැටවයි වනාන්තරේ ඉන්නවා. හොඳම යාළුවෝ.